කොහෙද බං යන්නේ කෙලගෙන? පොඩ්ඩ වරෙන් කතා කරන්න මේ හදිස්සියේ උඹලා හම්බෙන්නෙත් නෑ බලහන් බං යනවා දන්නේ නෑ වගේ අපිවත්. ඔව් බං මේ කෑල්ල රීලෝඩ් එකක් දාන්න යනවා බං කඩේ ළඟට. කවුද බං? සඳුනේද? දැන් උඹලා කෑලි වලක් කඩේ යනවා නේද? දෙකින් බලහන්කො දැන්. කවුද බං කෙල්ල? මේ අපේ සඳු නේද? සඳුන් ඉවර වෙලා කොච්චර කල්ද බං? මේ දැන් මම වෙන එකක් කරන්නේ. ඒකත් හරියන්නේ නෑ බං. එකර කටක් තියෙන්නේ එපා වෙනවා. ඊට පස්සේ මේ දැන් මම වෙන කෙනෙක් මේ සෙට් වුණා. ඊට පස්සේ දැන් මෙයාට තමයි රීලෝඩ් එක දාන්න යන්නේ. එයා නම් හරි අහිංසකයි බං. මට පේන්නේ ඉතින් කතා බයෙන් එහෙම. හරි අහිංසකයි. මේ මම මේ කියනකොට වොයිස් මැසේජ් එකක් දැම්මා බං. මේ ගාපන්කෝ. කොහෙද හරකෝ ඉන්නේ? තාම රීලෝඩ් එක නෑනේ. සුපිරි ඈ සුපිරි සුපිරි. මේ මට පරක්කුත් වුණා බං. තාත්තා ටවුන් යන්නත් ඕන කිව්වා. මට පරක්කු නෑ. මං යනවා ඈ. ආ රීලෝඩ් එක දාලා අරන්.